ओके गाइस अद अभी कथा करने हितांगिन्ने वेबसाइट एक कोहोमद यूज इनपुट करना वैल्यूस वलिंग एसवीजी बार चार्ट का प्रोग्राम के लिए डिजाइन वेन विधियट कोडिंग एक क्लियर नहीं किया इत मे विधियट मम यूस इनपुट बॉक्स का दीला दिए ना मैं इनपुट बॉक्स के वैल्यूस में ना मुकद मैं एसवीजी ग्राफ एंड थिंक मेक कोडिंग करने विधिया अद अभी कथा करने मम्मी इकट पावित सब्लाइम टेक्स्ट की सॉफ्टवेयर मे को करना नोट पैड विवा कमे मोनहारी टूल का पावित करना मम्म सब्लाइम टेक्स्ट यूज करेंगे सिंटैक्स कलाकर नोट पैड टिका पवरफुल थिंक मम मेतन एचटीएमएल मुलहारी को हेड बोडी अने ओन करना को इतना बलागंड लेसीवन हिंद हर मम मुलिम मैं फाइल का सेव करा ना डेस्कटॉप पे HTML फाइल का दिए हरी देन मैं दी SVG के ला टैग का खदा करना ईट पास मेके वित्त गाई हाइट का देना मम्मी के वित्त का देना तुम सी आपकी हाइट का देना एक सी पाना हाँ की तरह दें अभी मैं एक वेब ब्राउज़र के ऑन करूँ हरी दें अभी तो मितने दी पेन है टैग का मुकद मैं एक ट्रांसपेरेंट इतिंग अभी मैं के इंस्पेक्ट करना इंस्पेक्ट एलिमेंट का इतने आप एलिमेंट के बलागंड बोलवा मुकद आप इंस्पेक्ट एलिमेंट वटीन ये वेलावे पेना स्वीजी का मे सैज से दिलाई तीन हर मांग हितना मेक लकून गेला दू फी दिशी तुमसी पना तुमसी पना हर मे सैज के मे सैज के तीन दे मेक स्वीजी एक टैग के पेन तीन मम्म स्टैल का क्लियन मेके बोर्ड दागन एसवीजी के टाइट बोर्ड दिखाई पिक्सल सॉलिड लाइन का मेमगे कल हरी हरी दें अभी कराने आने मुलिम अभी टेस्ट कर लू एसवीजी वाली कोहमद रेक्टांगल आप मेके बाचार्ट का रेक्टांगल रेक्टांगल विधि आप मुलिम टेस्ट कर लू कोहमद मेके रेक्टांगल का एंत गण की इक रेक्ट की टैग एसवीजी टैग सॉरी एक ही रेक्ट के टैग के एट्रिब्यूट हतरक के नवा एक तमा एक्स अनित्य का वाई अनित्य का वी अनित्य का हाई हरे वही विद्या एक यानी एसवीजी एलिमेंट का ऐतुले ये स्पेस का ऐतुले एक्स वाई की यानी यह रेक्टांगल का पटांगण को मिथन बिंदु बिंदु के लिए साल तो मेहनत तम एक दिखाई दिखाई पिक्सल्स गणंगा ई थिंक रेक्टांगल का पटांगण को अभी दिन्न एक्स वाई की आने वाली वित्त का हईट का इतने कोच्चर वित्त कच्चर हईट की आप उदाहरण मिथन निका पहाल वाई विस् वगे दीला वित्त विस्ई हाइट सी ऐ वगे दीक दीड सेव करा मेके हर पेनवा अब खाले उन्ना मेन बोलवा रेक्ट की फील पंदेना ओरेंज वगे खाले मैं खाले उन्ना हर थिंग दें अभी करें मे विधि रेक्टांगल टैग मेहमे कोडिंग वाली लिया अभी लिया मेक जावास्क्रिप्ट वाली
ටැක්ටික කෝඩින් ටික හදාගෙන ඒක ප්‍රෝග්‍රෑමිකලි මේ SVG ටැග් එක ඇතුළට වැටෙන විදිහට තමයි අපි ලියන්න යන්නේ. කොහොමද මේක කරන්නේ? මම ස්ක්‍රිප්ට් එකක් ලියා ගන්නවා. ස්ක්‍රිප්ට් එකේ ෆන්ක්ෂන් එකක් තමයි කෝල් කරන්නේ. ඒ කියන්නේ ෆන්ක්ෂන් එකක් ලියනවා. ඒ ෆන්ක්ෂන් එකේ නම දෙනවා මම draw chart කියලා. මේ chart එක ඇතුළට මම එවනවා පැරාමීටර් එකක් l කියලා. මේ l කියන්නේ array එකක් කියලායි මම සලකන්නේ. එතකොට මේකේ අන්තිමට මම මේ ෆන්ක්ෂන් එක කෝල් කරනවා draw chart කියලා. මේකේ මේ array එකක් දෙනවා මෙහෙම. array එකට දෙනවා අර number ටික. ඒ කියන්නේ මොන වගේ values ටිකක්ද? මට හිතන values ටිකක් මම දෙනවා. ඔය වගේ. හරි. එතකොට මේ values වල හැටියට තමයි මේකේ මේ chart එකේ ස්තම්භ ටික ඇඳින්න යන්නේ. හරි. මෙතනදී මං ගාව array එක තියෙනවා. ඊට පස්සේ කරන්න ඕන මොකක් හරි variable එකක් හදා ගන්න ඕනේ. ඒ variable එකට තමයි මේ HTML coding text එක එකතු කරගන්නේ. මං ඒකට variable එකක් හදා ගන්නවා HTML කියලා. ඒකේ මේ විදිහ මෙහෙම තිබ්බ දැන් ඊට පස්සේ මට දැන් මෙතනදී calculate කර කර තමයි මේක calculation එකකින් තමයි යන්නේ. මෙතන rectangle එක height එක තමයි මෙතනදී මේ අපි දෙන array එකේ values කියලා ගන්න. ඉතින් අපිට පුළුවන් මේ tag එකේ rectangle tag එකේ මෙතන height එක විදිහට මේ values දෙන්න. ඒතකොට අනිත් ඒවා තමයි අපි calculate කරගන්න ඕනේ. width එක නම් ප්‍රශ්නයක් නැහැ. width එක හැම ලිස්සෙම නියත වෙන එක. මොකද හැම bar එකක්ම එකම size එකනේ width එක ගන්නේ. ඉතින් අපිට ඒක 20 නම් 20ම දෙන්න පුළුවන්. කොහොමද මේක කරන්නේ? මේකේ වෙනස් වෙවි යන එකට තියෙන්නේ මෙතන x එකයි y එකයි. x කියන්නේ හැමදෙස්සෙම දැන් x පළවෙනි එක මේ මුල්ලෙන් පටන් ගත්තොත් ඊළඟ එක මේකේ width එක 20 නම් අපිට පුළුවන් ඊළඟ එක 25න් පටන් ගන්න. ඒ කියන්නේ දැන් මේ rectangle එක මේක බිංදුවයි බිංදුවයි කියලා ගත්තොත් මෙතනට එනවනේ. දැන් අපිට මේක මෙතන නෙමෙයි තියෙන්න ඕනේ, මේක පල්ලෙහාටම එන්න ඕනේ. එතකොට මෙතනට එන value එක මොකද්ද? මේ y value එක මේකේ height එකෙන්, ඒ කියන්නේ SVG tag එකේ height එකෙන් අඩු වෙන්න ඕන කීයද? 100ක්. මොකද එතකොට තමයි මේ rect එක හරියටම ගිහිල්ලා මෙතන පල්ලෙහාට හේතු වෙන්නේ. ඉතින් අතර y එක අපිට පොඩි වෙනස්ම calculation එකක් කරන්න වෙනවා. මොකද්ද? 350න් 100ක් අඩු කරලා මෙතන 250 කියලා දෙන්න ඕන. එතකොට තමයි මේක පල්ලෙහාටම එන්නේ. එතකොට x එක කියන්නේ ඒ අවස්ථාවේදී බිඳුවයි. මෙතන 250 කියන්නේ මේ 350න් 100ක් අඩු කරලා width එක හැම එකම එකයි. ඊළඟට තව rect එකක් ගත්තොත් එතන x එක වෙන්නේ අපි 25ක්. ඒ කියන්නේ 25 කියලා මං ගන්නෙ මොකද මෙතන width එක 20ක් තියෙනවා. ඊට පස්සේ මෙතන 5ක් වගේ මං ඉඩ තියෙනවා. එක එක ලයින් එක ඊළඟ එක කොලම් එක අනිත් කොලම් එකට පොඩි ස්පේස් එකක් තියලා ගන්න හින්දා 25ක් දෙනවා. ඒක දිලා සේව් කරලා බලමු මොකද වෙන්නේ. මෙතන මේ ඊළඟ බාය එක ඇඳිනවා. මම මෙතන උන්නම් මෙතන 250ක් වගේ දුන්නොත් මොකද කරන්නේ? 250ක් දීලා 350 150ක් අඩු කරලා 200යි කියලායි මම මෙතන දෙන්න ඕන y එක. ඔන්න ඔය විදිහට ඇඳින්න. ඉතින් ওই කැල්කියුලේෂන් එක කරලා තමයි ටැක්ටිකේ HTML කෝඩ් එක මේක ඇතුලෙන් අපි බිල්ඩ් කරගන්න ඕන අන්තිමට. මොකද කරන්නේ? කෝඩින් එක මේ SVG ටැග් එක ඇතුලට දාන එක තමයි කරන්නේ. හරි. අපි x කියලා වේරියබල් එකක් ගන්නවා. x කියන්නේ මේ අතට තියෙන වැලියු එක. ඒක හැමදෙස්සෙම වැඩි වෙන හින්දා අපි ඒක බිංදුවෙන් පටන් ගන්න. බිංදුවේ පටන් අරන් වැඩි වෙන හින්දා මේකේ අවසානයේ මොකද කරන්නේ? අවසාන වෙද්දී x කියාගේ ටිකෙන් ටික වැඩි වෙලා අවසාන වෙද්දී අපේ මේ තියෙන values ගන්නට හරියන්න 25න් ගුණ වෙන්න ඕන නේද? මොකද දැන් මේකේ බිඳුව නම් මේක 25යි, මේක 50ක් වෙන්න ඕන මෙතනදී. ඔය විදිහට යනවා. ඉතින් මේක දැන් ඊළඟට අපි කරන්න ඕන මෙතන for loop එකක් ලියාගත්තොත් මම හිතනවා හොඳයි කියලා. for loop එක ලියාගන්න අපි සැලෙන්සරේ එක එක, ඒ කියන්නේ මේ l කියන array එක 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 item එක ගණන් ගන්න ඕන. i = බිඳුවේ ඉඳලා
I කුඩා වෙනකන් L dot length I plus plus හරි. හරි මෙහෙම තියලා දැන් අපි මොකද කරන්නේ? මේකේ HTML කියන ටැග් එකට එකතු කරන්න ඕන අර කෝඩින් එක. මෙන්න මේ වගේ කෝඩින් එකක් නේ එකතු වෙන්න ඕන. ඔව්. මේ වගේ කෝඩින් එකක් එකතු වෙන්න. අපි දන්නවා x කියන්නේ මොකද්ද? මෙන්න මේ x කියන වැලියු එක. ඒක අපි එතනට x කියන වැලියු එක දෙමු. හරි. y කියන්නේ මොකද්ද? y කියලා අපිට ගන්න වෙන්නේ අපි කරේ මොකද්ද? මෙතන යා දෙන ඒ කියන්නේ ඒතන ඊ කොලම් එකේ ඒ බායකේ height එක 350න් එක ගාන අඩු කරලා තමයි ඒකේ y එක විදිහට සලකන්නේ. කියන්නේ මෙතන මුල්ලේ ඉඳලා මෙතනට තියෙන උස ඒක අපි ගන්න. එතකොට 350 - 350 ඍණ කියලා අරගෙන මේ l එකේ i වෙනි value එක width එක 20යි height එක කී දෙන්නේ height එක දෙන්න ඕන l එකේ i වෙනි value එක කියලා. කියන්නේ කොළම් මේ කොච්චර කුස වෙන්න ඕනද කියන්නේ. හරි. මෙහෙම අරගෙන දැන් හැමදෙස්සෙම x ගේ අගය සැරින් සැරින් මොකද වෙන්න ඕන? x ගේ අගයට එකතු වෙන්න ඕන 25 ගන්න. ඒකින්ද අගට මේ for loop එකේ ඒ coding එකතු කර කර අගට 25 ගන්න එකතු කරනවා. හරි. දැන් අපි ගාව අන්තිම වෙද්දි කියන්නේ මේ function එකේ යටටම යනකොට අපි ගාව HTML එකේ ඕන කරන coding ටික තියෙනවා. මම මේ දෙක මෙහෙම delete කරන්න. හරි. डिलीट कर ला इतना आईडी एक देना ग्राफ किया हर दैम को तो कराने मंग डॉक्यूमेंट डॉट गेट एलिमेंट बाय आईडी की ना फंक्शन निके अर ग्राफ की ने का अर गना एक इना एचटीएमएल लेकर समान करना में एचटीएमएल එතකොට මොකද වෙන්නේ මේ svg ටැග් එක ඇතුලේ ඒකේ get element by id කියන්නේ මේ graph කියන id එක තියෙන element එක වහගෙන ඒකේ in html කියන්නේ ඒක මේ ඇතුලට දෙන්න ඕන coding එක මොකද්ද කියලා දෙන්නයි මෙතන ඉස්සරහින් html කියන variable එක මෙතනට දීලා තියෙන්නේ. හරි. බලමු දැන් මේක වෙනවද කියලා. හරි. ඔන්න ඔය විදිහට මොකද වෙන්නේ? ගාන්න අපේ values ටික chart එකක් විදිහට පෙන්වනවා. ओके गाइस ඊළඟට මම මේක තව පොඩ්ඩක් තව ඉස්සරහට කෝඩ් කරන්න හිතන් ඉන්නවා. මෙන්න මේ විදිහට user මෙතනින් input box එකක් තියලා user ඒ input box එකට මේ values ටික type කරාම මෙන්න මේ values ටික මෙන්න මේ විදිහටම type කරාම ඒක array එකට integer array එකට convert වෙලා මේ function එක call වෙන විදිහට මේ program එක වෙනස් කරන්නයි මම යන්නේ. එතනට මම මෙතන ඒකින්ද මෙතනට input box එකක් දෙනවා. एक प्लेस होल्ड का क्या नहीं इतना पेनना इंस्ट्रक्शन ने का एक नाम देना एंटर वैल्यूज के ला इट पास से मैं इतना अब मैं इतना सेव कर ला बालू हरी इतना टा ब्रेक टैग देखा कोई तरह देना फाल हैड गाने दें मुख्य करा ने मैंने मितने में भी थे टाइप करा हमें मैं वैल्यूज टी का कमा दादा එතකොට මේ values ටික පෙන්වන්න ඕන graph එක bar chart එකක් විදිහට මෙන්න මේ svg එක ඇතුලේ. ඒක කොහොමද කරන්නේ? මෙතන මම function එකක් දෙනවා on key up කියන එක. ඒ කියන්නේ මෙතන අපි type කරලා key එක උඩට එනකොට function එකක් call වෙන විදිහට තමයි දෙන්න යන්නේ. ඉතින් මෙතන මම දෙනවා මොකක්ද function එකක් key up කියලා. function එකක් දීලා මෙතන මම මේ कॉल करना फंक्शन ने का डिलीट कर ला इतने फंक्शन ने का खादन वालों थे मैंने मैं की अब क्या ना फंक्शन ने खादला मितने अभी txt के लिए वैल्यू का गेन ना करना ये वैल्यू का मुकाद्दे में इनपुट बॉक्स के यूज़र टाइप कर लेते हैं वैल्यू के इतना अभी का गेन ना निकालने दिस डॉट वैल्यू के तो दिस डॉट वैल्यू के लिए मितने अभी दून हम मैं एलिमेंट के में वैल्यू के तमाई मितने टा फंक्शन के पैरामीटर विदर txt विदर यानी ඊට පස්සේ අපිට පුළුවන් මේ draw chart කියන function එක call කරන්න මේ text කියන value එක දීලා හැබැයි මේ text කියන්නේ මෙතනදී string value එකක්
අපිට ඒක integer array array එකක් කරගන්න ඕන ඒක කරන්නේ කොහොමද මේක split කරනවා කමා වලින් ඔන්න හරි අපි බලමු test කරලා හරි function එක හොඳට වැඩ දැන් අපි තව පොඩ්ඩක් මේක text box එකත් ලස්සන කරලා ගමු මේ බෝඩ් එක මේකටත් දීලා ඒකේ width එකක් දීලා padding එකක් දෙමු හරි ඔන්න ඔය විදියට දැන් මේ input box එකට අපි values enter කරා මොකද වෙන්නේ svg වලින් මේ graph එක programmatically build up වෙනවා ඉතින් මේ වීඩියෝ එක ඔයගලන්ට තේරුණ නැද්ද යත් තියෙනවා නම් පල්ලෙහා වීඩියෝ එකේ පල්ලෙහා කමෙන්ට් කරන්න. හරි එහෙනම් තවත් වීඩියෝ එකකින් ආයි දවසක හම්බෙමු.